Zoom meeting එකේ විනාඩි 40ක ටයිම් ලිමිට් එක අයින් කරන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරමු. යාළුවෝ හැමෝම අයබන් කියලා පිළිගන්නවා ටෙක්මිදු YouTube channel එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දැන් මතක් කරන්න තියෙනවා. ඒ තමයි ටෙක්මිදු YouTube channel එකේ subscribers 1000 සම්පූර්ණ වුණා. ඉතින් මම subscribe කරලා channel එක මේ තත්ත්වයට ගෙන්න උදව් කරපු ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. ටිකම නැදින්න අපේ channel එකත් එක්ක අද මේ අරන් වෙලා තියෙන්නේ අපේ Zoom video series එකේ 4 වෙනි වීඩියෝ එක. ඉතින් කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් ඒවත් බලන්න මම පළවෙනි description box එකේ links දාලා තියන්නම්. ඉතින් ඔයාලා දන්නවා මේ දවස්වල පාසල් වැඩ කටයුතු වගේම ඔෆිස් වැඩ කටයුතු සියල්ලම සිදු වෙන්නේ අන්තර්ජාලය මගින්. ඉතින් ඒව ගැන කතා කරද්දී Zoom app එක විශේෂ තැනක් ගන්නවා. මොකද online meetings එහෙම නැත්නම් online class සියල්ලම සිද්ධ වෙන්නේ මෙන්න මේ Zoom app එක හරහා හින්දා. ඉතින් මේ Zoom app එක පාවිච්චි කරනකොට දෙන්න තියෙන එකම ප්‍රශ්නේ තමයි මෙන්න මේ time limit එක. ඉතින් අවදානවා ෆ්‍රී Zoom package එකෙන් දාන මීටින් එකක් විනාඩි 40යි උඩරින් පුළුවන්. 40න් 40ට මේක කට් වෙනවා. ඉතින් ඒක ක්ලාස් එකක් කරද්දී ගොඩක්ම කරදරයක් වෙලා තියෙනවා මේ ගුරුවරුන්ට වගේම ළමයින්ටත්. ඉතින් මේ අද වීඩියෝ එක ගෙනාවේ කොහොමද මෙන්න මේ ටයිම් ලිමිට් එක අයින් කරන්න කියලා. ඉතින් මේ දේ වගේ ෆෝන් එකෙන් උනත් කම්පියුටර් එකෙන් උනත් දෙකෙන්ම කරන්න පුළුවන්. ඉතින් මම අද පෙන්නන්න යන්නේ කම්පියුටරෙන් කොහොමද කරන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු ටියුටෝරියල් එකට. right මුලින්ම කරන් තියෙන්නේ Zoom app එක open කරගන්න. මම මේ විදිහට open කරගන්නවා. ඉතින් මේ විදිහට නෙමෙයි නම් වගේ Zoom app එක open වෙන්නේ. ඒ කියන්නේ ඔයා sign in වෙලා නැහැ Zoom app එකට. ඉතින් ඔයා sign in නැත්නම් මම කලින් වීඩියෝස් වල කියලා දුන්නා කොහොමද Zoom එකට sign in වෙන්නේ, profile picture එකක් දාගන්න වගේ දේවල් ඒවත් බලන්න ගිහිල්ලා. right මුලින්ම කරන් තියෙන සාමාන්‍ය විදිහට meeting එකක් schedule කරන්න. ඉතින් මේක සාමාන්‍ය විදිහට meeting එකක් schedule කරන්න නම් meeting එක දාන වෙලාව දාලා අවශ්‍ය duration එක ගන්න එක. දැන් පැය දෙකයි නම් meeting එක පැය දෙකයි කියලා මෙතෙන් schedule කරයිවා. ඉතින් අපිට මේ විනාඩි 40 time limit එක අයින් කරගන්න නම් මේ meeting එක schedule කරන්න පොඩි trick එකක් තියෙනවා. මේ meeting එක schedule කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ විනාඩි 40ට අඩු meetings 4ක්. ඒ කියන්නේ විනාඩි 30 පැය දෙකේ class එක නම් විනාඩි 30 segments 4ක්, පැය 3ක් class එක නම් විනාඩි 30 segments 6ක්. මෙන්න මේ විදිහට තමයි අපි මේ meeting schedule කරගන්න ඕනේ. හරි. අපි එහෙනම් මුලින්ම schedule කියන බටන් එක click කරලා දැන් meeting එක schedule කරන්න යන්නේ. සාමාන්‍ය විදිහෙන් නම් මෙතනින් topic එක අපි normal topic එක නෙමෙයි දෙන්න ඕනේ. අපි මෙතනින් මම type කරනවා class 1 කියලා. ඉතින් මේ topic එක තමයි අනිත් meetings වලටත් අපි යොදන්න ඕනේ. දැන් මම arrange කරන්න යන්නේ පැයක meeting එකක්. ඒ හින්දා මම අනිත් විනාඩි 30 segment එකටත් ගහන්න ඕන topic එක class 1 කියලා මේ විදිහටම capital simple space කිසිම දෙයක් මාරු වෙන්නේ නැති වෙන්න. හරි ඊට පස්සේ start කරන date එක අද date එක දාලා තියෙනවා. ඊට පස්සේ මේක පටන් ගන්න වෙලාව දැන් වෙලාව 2:43යි. මේ වීඩියෝ එක shoot කරන ලාද මේ තියෙන්නේ. ඉතින් මම 3 කියලාම දෙනවා මෙතනින්. ඊට පස්සේ duration එක. මෙතන duration එකකින් ඔයා දෙන්න ඕනේ පැය වලින් බිංදුව දාලා විනාඩි වලින් 30ක් දෙන්න එක. මෙන්න මේ විදිහට ඔයා duration එක හදන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ recurring meeting වලට ඒවට මුකුත් ටික් දාන්න කරන්න යන්න එපා. ඊට පස්සේ තමයි වැදගත්ම දේ තියෙන්නේ. මෙතන meeting ID කියලා තියෙනවා. ඉතින් meeting ID කියන එක personal meeting කියලා දාලා තියෙනවා නම් ඒක අනිවාර්යෙන් generate automatically කියලා දෙන්න ඕනේ. මේක අනිවාර්යෙන් ගන්න මතක තියාගන්න. නැත්නම් Zoom meeting එක විනාඩි 40 නැත්නම් පැය භාගයෙන් භාගයට කට් වෙන්න ඉඩ තියෙනවා. generate automatically කියලා දෙන්න ඕනේ. mobile app එක නම් මට මතක හැටියට මෙතනින් personal meeting ID කියන එක ටික් එකක් දාන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඒක off කරලා තියාගන්න. මේ විදිහට හදලා මේක save කරගන්න ඕනේ. right. save කරාට පස්සේ මම ඊළඟ විනාඩි 30ත් මේ විදිහටම schedule කරනවා. අර topic එකම තමයි දෙන්න ඕනේ. class 1 කියලා topic එක දීලා මෙතන duration එක ඉස්සෙල්ලා පටන් ගත්තී 3ට විනාඩි 30කින් පස්සේ ඒ කියන්නේ 3:00 ඉඳන් ඊළඟ විනාඩි 30. ඒ කියන්නේ 3 ඉඳන් 4 වෙනකන් තමයි මම මේ meeting එක schedule කරලා තියෙන්නේ. පැයක් 3:00 ඉඳන් පටන්ගෙන ඔන්න 3:30 වෙනකන් දාලා තියෙනවා. ඉතින් මේ විදිහටම මෙතන generate automatically කියලා දීලා එතනින් ඕන password එකත් වෙනස් කරන්න එපා. ඒකත් ඒ විදිහටම තියන්න. කලින් ඒ වගේත් එහෙමම මෙතනින් save කියන එක දෙන්න. right. දැන් ඔයා meetings දෙකක් හදාගෙන තියෙනවා. මෙන්න මෙතන meetings වෙනවන බලා ගන්න පුළුවන්. class 1 කියලා topic එකකින් meetings දෙකක් බලා ගන්න පුළුවන්.
මෙතනින් අපි ඔයාගේ මීටින් හොස්ට් නම් ඒ කියන්නේ ක්ලාස් එකේ ගුරුවරයා නම් ඔයා මේක ඔයාගේ ස්ටුඩන්ට්ස්ලාට එහෙම නැත්නම් ක්ලාස් එකේ පාටිසිපන්ට්ස්ලාට දෙන්න ඕනේ මේ ලින්ක්ස් දෙකෙන් අපි හදුව පළවෙනි ලින්ක් එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් ක්ලාස් එක පටන් ගන්නවා කියලා කිව්වේ 3ට. ඉතින් 3ට නිසා මෙන්න මේ 3ට හැදුව 3ට ෂෙඩියුල් කරපු ලින්ක් එක තමයි මම ෂෙයා කරන්න ඕනේ. මෙතනින් copy invitation කියලා දීලා WhatsApp වලින් එහෙම නැත්නම් ඉතින් මේක ෂෙයා කරන්න ඉතින් ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. ෆෝන් එකෙන් උනත් මෙච්චරම තමයි. ඒ විදිහට ඔයා මේක පළවෙනි ලින්ක් එක මෙන්න මේ පළවෙනි ලින්ක් එක ෂෙයා කරාට පස්සේ ඔයා මීටින් එක 3ට පටන් ගන්න තියෙන්නේ. කිසි කරදරයක් නැතුව ඒ කියන්නේ මීටින් එක කට් වෙන්නේ නැතුව 4 වෙනකම්ම මීටින් එක පවත්වාගෙන යන්න පුළුවන් කිසිම කරදරයක් වෙන්නේ නැතුව. ඉතින් මේ විදිහට තමයි Zoom meeting එකේ විනාඩි 40 අයින් කරලා ක්ලාස් එකක් ෂෙඩියුල් කරන හැටි සමහරවිට Zoom එකකින් මේ ක්‍රමයේ කරන එක නවත්තන්නත් ඉඩ තියෙනවා. දැනටත් එහෙම කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. මේ විදිහට කිසිම වරදක් Zoom meeting එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයත් මේක දෙය පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ ඔය ගැන. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා මේ වීඩියෝස් දිගටම බලන්න අපේ ටෙක්නිකල් YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ නොදන්න යාළුවෙක් ඉන්නවනම් එහෙම නැත්නම් ඔයා අඳුරන ගුරුවරයෙක් ඉන්නවනම් මේ Zoom meeting එකේ විනාඩි 40 limit එක අයින් කරගන්න හොයන. ඉතින් ඒ කට්ටිය මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් හිතන දේවල් පළවෙනි comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙනකන් ගිහින් එන්න.